සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න මම අද ඔයාලට අරගෙන ආවා Kawasaki KDX 200 bike එක. ඉතින් මේ බයික් එක ගන්න නම් ඔයා යන්න ඕනේ කඩුවෙලට. ඔරිජිනල් ජපන් චේන් ස්පොකට්ස්, ඒ වගේම අලුත්ම අලුත් ටයර්, ඔරිජිනල් ජපන් ප්ලාස්ටික්, ඒ වගේම තමයි පවර් වෑල් තාක්ෂණයත් මේ බයික් එකේ තියෙනවා. ඉතින් සියලුම ඩොකියුමන්ට් බොහොම නිරවුල්ව ඔයාලට මේ බයිසිකලෙත් එක්ක ගන්න පුළුවන්. බොහොම ස්මූත් එන්ජින් කන්ඩිෂන් එකක් තියෙනවා. හරියට චීස් වගේ. ඉතින් ලයිසන් ඉන්ෂුරන්ස් පවා 2026 වෙනකන් අප්ඩේට් කරලා තමයි තියෙන්නේ. ඔයාලට මේ ගැන අවශ්‍ය කරන සියලුම විස්තර මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා මේ වැඩේට සෙට් වෙන්න. එහෙනම් ඔයා අමතක නොකර අපේ channel එක subscribe කරලා යන්න මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් ආයෙත් ඔයාලා හමුවට එනකන්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.